අයිබෝවන් ඔයාලා දෙනාටම පාටි YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ මගේ first video එක මම මේකෙන් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙන්නේ balloons වල තියෙන categories ඒ වගේ තියෙන විශේෂත්වය සහ ඒවා එකිනෙකට වෙනස් වෙන්නේ කොහොමද? ඒ වගේම තමයි මේවා mix කරලා අපේ ලස්සන decoration එකක් කරගන්න පුළුවන් විදි කොහොමද කියන එක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙන එන්නේ. ඉතින් අපි බලමු මොනවද මේ balloons categories කියලා. මේ තියෙන balloon pump එක hand pump එක කියලා තමයි අපි මේකට කියන්නේ. මේක balloon blow කරන්න මේක use කරන්න පුළුවන්. ඒ වගේම balloon 30ක් 40ක් වගේ ලොකු ගාණක් ඔයාලා blow කරනවා නම් මේ pump එක use කරන එක ඉතාමත් හොඳයි. තියෙන්නේ matrix balloon එක. මේ balloon එක දැක්කොත් ඔයාලට හිතෙනවා මේක ගොඩක් හුරු balloon එකක් කියලා. මොකද මේක තමයි අපි සාමාන්‍යයෙන් පොඩි කාලේ ඉඳන්ම කඩේට ගිහලා balloon එකක් දෙනවා කියලා ඉල්ලගෙන balloon එක. ඉතින් මේ matrix balloon එක මම blow කරලා පෙන්නන්නම්. මේ තමයි matrix balloon එක blow කරපුවාම එන look එක. ඒකෙදි අපිට කියන්න තියෙන්නේ මේ balloon එක ගොඩක් transparent. ඒ කියන්නේ matrix balloon එකේ විශේෂත්වය මේකයි. shine ඒ වගේම තමයි transparent. රකලාට matte balloon එකත් එක්ක සංසන්දනය කරනකොට මේ balloon එක matte balloon එක වගේම වුණාට matte balloon එක මේ තරම්ම transparent නැහැ. ඉතින් ඒ වගේම තමයි මේ balloon එක sizes තියෙනවා. 5 inch ඒ වගේම තමයි 9 inch ඒ වගේම 12 inch 18 32 කියන sizes වලින් balloons ගන්න පුළුවන් මේ matte balloon එකකින්. ඉතින් මම මෙන්න මේ knock tool එක use කරලා මෙන්න මේ විදිහට සම්ලේසියෙන් මේක knock කරගන්නවා. ඊට පස්සේ මම ගන්නවා dark green matte balloon එක. මේ balloon එක උලව කරද්දී ඔයාලට පේනවා shine එක. හැබැයි අර matte balloon එක තරම්ම transparent නෑ. ඒකේ තමයි මේකට matte balloon එක කියලා කියන්නේ. ඒ වගේම තව විශේෂත්වයක් තියෙනවා. මේ matte balloon එක blow කරලා පැයක් විතර ගියාට පස්සේ මේකේ shine ගතිය නැති වෙනවා. අනේ තමයි මේකට අපි matte කියලා කියන්නේ. ඉතින් ඒකත් අපි අර balloon knob එකෙන් මෙන්න මේ ආකාරයට ඒක ගන්නවා. ඊට පස්සේ මම ඔයාලට මේ pastel colors බැලුවා. නැත්නම් අපි කියන මේකට baby colors කියලා කියනවා. මේක තියෙන විශේෂත්වය තමයි මේ කියන color set එකම ඉතාමත් ලා පැහැති color set එකක් තමයි මේ තියෙන්නේ. pastel green colors. ඔයාලට පේන ඇති මේකත් අර matte balloon එක තරම් transparent නැහැ. හැබැයි color එක ඉතාමත්ම ලා. ඒ හින්දා තමයි අපි මේකට baby colors එහෙම නැත්නම් pastel colors කියලා කියන්නේ. ඉතින් ඒකත් මම අර knob එකෙන් ඒක ගන්න. categories තුන මම ආපහු ඔයාලට පෙන්නන්නම්. ඒ තමයි මෙන්න මේ balloons categories තුන ඔයාලට පේනවා ඇති. මම මේ balloons තුනම අරන් තින්නේ green color එකකින්. හැබැයි මේ categories තුනෙන් තුනට colors වෙනස් වෙනවා. හේතුව තමයි මේ pastel color කියන එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලාමලා පාට වලින් තමයි එන්නේ. මේ matte color එක ඔයාලට ඕන පාටකින් ගන්න පුළුවන්. හැබැයි balloon එක transparent නැහැ. ඒ වගේම තමයි ටික වෙලාවක් ගියාට පස්සේ shine ගතිය අඩු වෙනවා. ඒක තවත් ඒකේ පෙනුම වැඩි වෙලා පේනවා. ඊට පස්සේ මේක ගත්තාම matte balloon එක මේක transparent ඒ වගේම තමයි shine. ඒකත් පැය 4ක් 5ක් ගියාට පස්සේ shine එක නැති වෙනවා. ඉතින් මේ balloons එක ගත්තාම මට ඕනම balloons මේ තුනම mix කරගන්න පුළුවන්. but especially decorsලා විදිහට අපි කරන්නේ මෙන්න මේ matte balloon එක පොඩ පැත්තකින් තියලා මෙන්න මේ matte එකත් pastel colors කියලා කියන්නේ nude balloon කියලා කියනවා. මොකද ඒ දෙක හරියට match වෙනවා. ඒ කියන්නේ ඒ දෙක හැම decoration කරන කෙනෙක්ම දන්නවා මේ දෙක හොඳට mix කරන්න පුළුවන් වාට ඕන colors විදිහට ඕන decoration එක විදිහට. ඒ වගේම තමයි matte lip එකත් එක්ක ගත්තොත් එහෙම යන්නේ ගොඩක් වෙලාවට matte color එක තමයි. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් තව ටිකක් දුර්ලභ ගණන් balloons ගැන. මොකද මේවා ලංකාවේ හොයාගන්න ඉතාමත් අඩු balloons. මේවා හොයාගන්න මම ඔයාලට අනිවාර්යයෙන්ම එක්ක decoration shop එකකට එහෙම නැත්නම් ටික කෙනෙක් ළඟට යන්න වෙනවා.
balloons තමයි මෙන්න මේ chrome balloon එක කියලා කියන්නේ. chrome balloon එක කිව්වම ගොඩක් අය දන්නේ නැහැ. හැබැයි මේක blow කරලා දෙනකම ගොඩක් අය මේ balloon එකට ඇත්තටම කැමති වෙනවා. හේතුව තමයි මේ තියෙන rose gold chrome balloon එක. ඒක පේනවා හරියටම ඇත්තටම වෙලා ගත්තොත් foil balloon එකකට සමාන වෙනවා. but foil එක තරම්ම clear ගතියක් නැහැ. ඒක transparent වෙන්නේ නැහැ. balloon එක ඇවිල්ලා හරියට ගොඩක් classy look එකක් ගන්න පුළුවන් වගේ decoration එකට. අපි normally මේ chrome balloon කියන use කරන්නේ ඇත්තටම කිව්වොත් මම නම් balloons 10කට එකක් වගේ. සමහර වෙලාවට සමහර chrome balloons වලින්ම decorations කරන අවස්ථා තියෙනවා. ඇත්තටම එහෙම ඒවා ගොඩාක් heavy look එකක් ගන්නවා වගේම තමයි ගොඩක් ලස්සන look එකක් ගන්නත් පුළුවන්. අපේ මේ chrome balloon එක අපි හිතමු ආට silver gold rose gold කියන colors එහෙම ගත්තොත් mix කරපුවාම ඔයාට අපි හිතමු gold color එක වගේ theme එකේ තියෙනවනම් ඔයාට මේ chrome balloons use කරන්න පුළුවන්. එතකොට silver එක තියෙනවනම් use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ happy birthday banners එක යන්න ඒ foil balloons banner එක use කරනවා නම් ඔයාලට මේ chrome balloon එක use කරන එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද decoration එකට silver touch එකක් දෙන්න, ඒ වගේම තමයි decoration එකේ gold touch එකක් දෙන්න, rose gold touch එකක් දෙන්න මේ balloons වලට පුළුවන්. මේවා gold silver rose gold විතරක් නෙවෙයි අනිත් colors වලත් ගන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට chrome balloons ඔරිජිනල්ම color එක වෙන්නේ නැහැ. ඒක තමයි red color එකට එහෙම chrome balloon එකක් එනවා chrome red කියලා, but ඒක ටිකක් pink එකේ look එකක් තමයි ගන්නෙ. ඒ වගේම තමයි rose gold එකක් ගත්තොත් colors දෙකකින් දකින්න පුළුවන්. එකක් තමයි champagne rose gold කියලා කියනවා. අනිත් එක තමයි මේ rose gold එක original එක. ඉතින් එහෙම ඔයාලට chrome balloons පාවිච්චි කරන්න පුළුවන් වගේ දෙක එක ලස්සන කරගන්න. confetti balloon එක ගත්තොත් මෙන්න මේ ආකාරයට තමයි ඔයාලට balloon එක blow කරන්න කලින් තියෙන්නේ. මේ transparent balloon එකක් ඇතුළට foil confettis හෝ එහෙම නැත්නම් paper confettis දාගන්න ඔයාලට තියෙනවා. මේ තමයි confetti balloon එකේ look එක. ඔයාලට පේනවා ඉතින් මේක ඇතුළේ තියෙන gold foils. ඒ වගේම තමයි ඔයාලට මේ gold foils වෙනකොට confetti less ඕනනම් paper sheets, half sheets ඒ වගේම තමයි tissue papers උනත් use කරන්න පුළුවන්. ඔයාලගේ colours එක match කරගන්න තමයි මේ confetti balloon එක ගන්නෙ. ඒ වගේම තමයි ඔයාලට දකින්න පුළුවන් විශේෂත්වයක් තියෙනවා. confetti balloon එක ඔයාලගේ photos වල ඔයාලා දකින්න විදිහට දැන් මම blow කරද්දි පෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයාලා confetti balloon එක blow කරන්න කලින් confetti එක එළියට අරගෙන ඒකට පොඩි balloon glue dots දෙක තුනක් balloon එක ඇතුළට දාලා ඒක පොඩ්ඩක් balloon එකේ තවරලා ඊට පස්සේ තමයි ඒකට confettis දාලා අපි balloon එක blow කරන්න ඕනේ. එතකොට තමයි confettis එක හොඳට balloon එක වටේට ඇලෙලා තියෙන්නේ. අද මම ඔයාලට කියනාවේ අන්නේ balloons categories 5 ගැන. ඉතින් තවත් balloons අපිට බලා ගන්න පුළුවන්. ඉස්සරහින් වීඩියෝස් වලින් මම ඒක ගැන කතා කරන්න. අද වීඩියෝ එකේ මොන හරි දැනගන්න තියෙනවා නම් මොන හරි කමෙන්ට් එකක් දෙන්න ඕන නම් අනිවාර්යෙන්ම පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මම හිතනවා ඊටම පොඩි කාලයකදී ඔයාලට මේ balloons categories 5 ගැන හොඳ අවබෝධයක් හම්බෙන්නේ කියලා. ඉතින් ඒ knowledge එක use කරලා ඔයාලගේ decoration එක ලස්සන කරගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Bye.